මේක කැරකෙන පොඩි රවුමක්, මට නැගිටින්න දුන්න ඒකේ කරුවක්. නවතින මම මැරුවත් මගේ හීන වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි, කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි. තනියට උනේ මට මම පමණයි, ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා, හදේ දුක නිවා ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා, ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය, හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය, මොන දේටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර, අනේ මට තේරෙන්නේ නෑ බං ඔබලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහං, හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළපේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතුවම දේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද, මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද, උඹ ගැහුව ගල් වලින් මාලිග මම හදනවා. උදව් කළේ බිල්ලට තියලා මගේ පණ, ඒවා කෙරුවට තියලා ගහන්නෝ මාව හම. මට වෙන්න ඕනේ කාටවත් දැන් නම් සම, කවදක හරි ගෙනියන්නේ උඩටම නම. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක්, ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක්. උදව් නෑ කාසි වාසි බලන් හෙන ගැහුවත්, ඕනි වුණොත් කියපන් ගලවා දෙන්න පපුවක්. මට තහනම උඹ දන්නවද මේක සිනමාවක්, මම චරිතයක් අරන් එනවා නම් යන්තර මන්තර මම උඹලට දෙන්නේ වරුවක්. කවුරු කිව්වත් මට ගැහුවත් මේක තමා මගේ රටාව. ඔය නරි නාවල ගොනු මරවල අමතන්නේ මම සභාව. ඔව් හති දාගෙන බැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන විචාර කවත් මනින්න බෑ මිම්මෙන්. සල්ලි හරහට ප්‍රශ්න වෙලහට විසඳලා පැය භාගෙන් කට තිබ පළියට කියවන උන් ගැහුවොත් උපත අපායෙන්. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළපේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතුවම දේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. Yeah. Double R nigga. ඒක උන්ට පිස්සු නැත්තම් මට සයිකෝ. Matrix Records, back with another banger. ඒක උන්ට පිස්සු නැත්තම් මට සයිකෝ. මේක කැරකෙන පොඩි රවුමක්, මට නැගිටින්න දුන්න ඒකේ කරුවක්. නවතින මම මැරුවත් මගේ හීන වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි, කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි. තනියට උනේ මට මම පමණයි, ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා, හදේ දුක නිවා ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා, ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය, හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය, මොන දේටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර, අනේ මට තේරෙන්නේ නෑ බං ඔබලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහං, හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළපේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතුවම දේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද, මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද, උඹ ගැහුව ගල් වලින් මාලිග මම හදනවා. උදව් කළේ බිල්ලට තියලා මගේ පණ, ඒවා කෙරුවට තියලා ගහන්නෝ මාව හම. මට වෙන්න ඕනේ කාටවත් දැන් නම් සම, කවදක හරි ගෙනියන්නේ උඩටම නම.. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක්. ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක්. උදව් නෑ කාසි වාසි බලන් හෙන ගැහුවත් ඕනි වුණොත් කියපන් ගලවා දෙන්න පපුවක්. මට තහනම උඹ දන්නවද මේක සිනමාවක් මම චරිතයක් අරන් එනවා නම් යන්තර මන්තර මම උඹලට දෙන්නේ වරුවක්. කවුරු කිව්වත් මඩ ගැහුවත් මේක තමා මගේ රටාව. ඔය නරි නාවල ගොනු මරවල අමතන්නේ මම සභාව. ඔව් හති දාගෙන බැට කාගෙන දුවන එකම පිම්මෙන් මම ඊළඟ පාර දෙන විචාර කවත් මනින්න බෑ මිම්මෙන්. සල්ලි හරහට ප්‍රශ්න වෙලහට විසඳලා පැය භාගෙන් කට තිබ පළියට කියවන උන්ගේ උතුපත අපායෙන්. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළතේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතු හැමදේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. Yeah. Double R nigga. ඒක උන්ට පිස්සු නැත්තම් මට සයිකෝ. Hey. Matrix Records. Back with another banger. ඒක උන්ට පිස්සු නැත්තම් මට සයිකෝ. මේක කැරකෙන පොඩි රවුමක්. මට නැගිටින්න දුන්න ඒකේ කරුවක්. නවතින මම මැරුවත් මගේ හීන වෙන වෙන හදවතේ තරුවක්. මට අත දුන්නු හැම එවුන් මතකයි. කටින් සුබ කියලා හිත දන්නේ ගැහුවේ හෙන විතරයි. තනියට උනේ මට මම පමණයි. ඉන්න ආස කළුවරේ ඒක මගේ නිවනයි. පොඩි කාලේ ඉඳන් දුක් වින්දා. හදේ දුක නිව ගන්න මම බුදුන් වැන්දා. මම උඹලගේ පපුවට රිංගා. ප්‍රශ්නවල උත්තර හාරලා හෙව්වා. වැරදුණු එක තැනක් මට ප්‍රේමය. හැබැයි මම පිස්සෙක් වගේ හෙව්වේ නෑ කාමය. හැමදේම තේරුම් යද්දි ගත වෙලා කාලය. මොන දේටත් වැඩි මගේ අම්මගේ ආලය. ඔය ගොඩක් එවුන් මගෙන් ඇහුවේ උත්තර. අනේ මට තේරෙන්නේ නෑ බං ඔබලා අහන ප්‍රශ්නය. මාව ප්‍රශ්න කරන්න කලින් මුලින් හැරිලා බලහන් හැමෝම අඳුරු කළ අතීතය. මනසින් උසස් මිනිසුන්ගේ මනස් කැළතේවි රසෝගෙන් පාපී හැඟුම්. සංසාරේ මා පැතු හැමදේම අන්සතු හෙව්වේ සිනා මුසු මවගේ සෙනේ. ඔය ප්‍රශ්න ගොඩ ඒවා මට මොනාද? මම ඒවා මෙතන කිව්වනම් උඹ අඬනවා. ඔය කවුරු කිව්ව දේවල් මට කළාද? උඹ ගැහුව ගල් වලින් මාලිග මම හදනවා. උදව් කළේ බිල්ලට තියලා මගේ පණ ඒවා කෙරුවට තියලා ගහන්නෝ මාව හම. මට වෙන්න ඕනේ කාටවත් දැන් නම් සම කවදක හරි ගෙනියන්නේ උඩටම නම. මට වැටුනොත් ඉවක් හරි උඹගේ සැකයක්. ප්‍රවීණයෙක් මමත් හැරෙන්නකොට වටයක්. උදව් නෑ කාසි වාසි බලන් හෙන ගැහුවත් ඕනි වුණොත් කියපන් ගලවා දෙන්න පපුවක්. මට තහනම උඹ දන්නවද මේක සිනමාවක් මම චරිතයක් අරන් එනවා නම් යන්තර මන්තර මම උඹලට දෙන්නේ වරුවක්. කවුරු කිව්වත් මඩ ගැහුවත්.